දවසක් මාගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් මම අදත් ඔයාලන්ට වීඩියෝ එකකින් අරගෙන ආවේ නිවුස් එකක් අරගෙන. මේ ඔයගොල්ලෝ දන්නවා Binance කියන්නේ ලෝකේ තියෙන ලාර්ජස්ට්ම ක්‍රිප්ටෝ කරන්සි එක්ස්චේන්ජ් එක. ඉතින් බිට්කොයින් ගැන උනන්දුවක් දක්වන, ක්‍රිප්ටෝ ගැන උනන්දුවක් දක්වන ඔයාට ඕන චාන්ස් එකක් ඇවිල්ලා තියෙනවා. Binance එකෙන් මේ අවුරුද්දෙත් කොලම්බෝ මීට් අප් එකක් ඕගනයිස් කරලා තියෙනවා. මේ මීට් අප් එක තියෙන්නේ අප්‍රේල් 6 වෙනිදා වෙලාව 5ට වෙනු එක සිනමන් ලයිෆ් කොලම්බෝ හොටෙල් එකේ තියෙන්නේ. ඉතින් ඒකේදී ඔයගොල්ලන්ට ක්‍රිප්ටෝ ගැන ඉගෙන ගන්න, බයිනෑන්ස් ගැන ඉගෙන ගන්න, බිට්කොයින් ගැන ඉගෙන ගන්න, සමහර ජොබ් ඔපචුනිටිස් ගැන ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කොළඹ ඒරියා එකේ ඉන්නවනම් මෙන්න චාන්ස් එකක් තියෙනවා. මීට් වෙලා කමියුනිටි එකත් එක්ක එන්ගේජ්මන්ට් එකක් ලබන්න, කමියුනිටි එකත් එක්ක ජොයින් වෙන්න. ඉතින් ඒ වගේම තමයි තව දවස් 7යි තියෙන කවුන්ට් ඩවුන් එක. ඉතින් මං හිතන්නේ ෆ්‍රී ටිකට්ස් තියෙනවා. ෆ්‍රී ටිකට් අරගෙන මේකට ජොයින් වෙන්න පුළුවන් රෙජිස්ටර් වෙලා. ඒ වගේම පේඩ් ටිකට්ස් උත් ඇති. ඉතින් මේ ඉවෙන්ට් එකට ජොයින් වෙලා ක්‍රිප්ටෝ ගැන ඉගෙන ගන්න, මේ බයිනෑන්ස් ගැන ඉගෙන ගන්න, ක්‍රිප්ටෝ ගැන ඉගෙන ගන්න, බිට්කොයින් ගැන ඉගෙන ගන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි ඒ ඉවෙන්ට් එකේදී හම්බෙමු. සියලු දෙනාටම සුබ දවසක් වේවා.